నాయకము శ్రీలంక మగన్ పటాంగము. బాండా గారి సింగ్ రాజా లేబ సంబంధం రాజా మంత్రి హరియట విశేషం మాట మతకాయ అవి ప్రసెంట్ మూడు దొరి మొహత్తది రాసి దగ్గర వెనుకుంట అప్పటి సామాన్య రాజ్యసేవక సంఖ్య దహతున్ లక్ష అసూ దహాయ్ అప్పి ఏ వెనుకుంట రాజ్యసేవక సందహ వెటూ బిల బిలియన్ అనూపహాయ్ బిలియన్ అనూపహాయ్ అప్పటి ప్రశ్న తిమున ఏ వెనుకుంట అప్పటి మే రాజ్యసేవకు వెటూ గివాగన్ అమ్మారు మహాబాండా గారి జనాధిపత్యమ జల మంత్రి విధులు మీకు బారగానుకుంటే మేము రాజ్య ఆదాయ భార రాజ్య మంత్రి విషయం హ్యాట్ అనుకుంట యోజన రాసి అది కూడా ఇక యోజన వచ్చిన భరపతుల యోజన వెటు కపాహరీమక్ యోజన అంకము రాజ్యసేవకి జనాధిపత్యమకి తామ మే తదిం ప్రతిక్షేప యోజన ఇంపస్సే అప్పు ఇంక కలమనాకరణే కరగత్తే మాసం లెక్కన దేవతావకు వెటు ఇవ్వాలి అప్పుడు సామాన్య దహవెడిన వాగితమై వెటు గెవీమ ఆరంభకరాన్ని మాస పస్తుంది అప్పుడు విశ్రామ వెటుక్కివ్వడం దహవెడిన ఆరంభకర పుహామ అప్పి గురువురు ఆరక్షకాంశ ఉమగివానికి విశ్వయ్యవరకరణం ఏ దవస్థ బాండాగారిట అతి విశాల వ్యయ బరాక్ బిలియన్ అనుపాక్యాన్ని అప్పి బాండాగారి అడిగిట లుకు బరాక్ ఇంక ఆదాయం అడు మాసకి ఇప్పేది అవి గెవ్వే పలవెడి నియమిత తినేది అప్పి గెవ్వ సామాన్య సేవక సహోదరి ఇంట ఇం పశువు విధాయకుడి సత్య పహు ఇలాగేవి ఏం కాలే కవి పహు కరా బహుయట మతకనే ఇన్ పశువు దాస్ విసితునిట్ ముగ్గురు జనాధిపత్యం విశేషం హెమ సాకచ్చావు బాండాగారి దాస్ విసితుని సాకచ్చావి గత రాజ్యసేవకి అంటే అటు పెడికిరీమ కరేతు ఇలా అప్పుడు అప్పుడు ఏ విలావే సుబ్బాజీ ఉత్తర్లు తిన్న పుడువంక మత్స్య ఉన్నాయి అటు చర్య హటి అప్పుడు ఆదాయం ఉన్నాయి ముగ్గురు ఎత్తుమా హెమంటే దక్క మేమాగే ఆర్థిక ప్రశ్న కాపుహామ పీడవాడ పచ్చన సమాజ ప్రజావాసర ప్రధానత్వ ఖండాత్మే రాజ్యసేవక విశేషం నిశ్చిత ఆదాయమక్ లబడికిన ఒకటి నిశ్చిత పడియక్ నిధి నిశ్చిత పడియక్ తిరగినాట ఇక పాటు ఒక భావితాకరణ బడువుల మిల సీఎట్ సీఎకింగ్ వెడివెల ఒక గత నయే పొడి సీఎట్ సీఎకింగ్ వెడివెల ఆపం ఒకటి కొహమద కలమనాకరణే కలగాలి కిసిదు క్రమయక్ నే అహుట ఒకటి ఒకటే ఓ ఇన్న సమాజ పంతేం పహలడు బహిండత్ ఇకే ప్రశ్న ఒక దర్వాకి ట్యూషన్ ఇక మారుకరణే దర్వ దారుచుకుని ఇసుకోలేం ఇక పాడాలంత ఇసుకోటి అది దాండివే ఓగే జీవన రటా వినస్కరగానివే ఏకసా జడ్డి పీడన పచ్చిన కనెక్ రాజ్యసేవక ఇక జనాధిపత్యం బహుశై అవధారణ కల లేకుండా పరవిని అవస్థ విసిహతరే రుపయలు దహదాహకి అటు పెడికరా రుపయలు దహదాహకి అటు పెడికరం అప్పుడు అప్పుడు వ్యాపార మాసకట బిలియన్ దొలహకట వాటి హెరిక బిలియన్ మంకి అని సీ కోటి దెన్ ఏకత్ మదికీలా ఎత్తుమా దాన్ని ఇన్సా అప్పుడు రాజ్యసేవ వెటుపత్ర విశాల పశ్చ రాశి ఏకక్ వెడిగిరి ఏకక్ వెటు విషమత ఆవే విశ్రామ వెటు లాభ్యంగి విషమత ఆవే ఇవగేమ కుహమద రాజ్యసేవమే రాజ్య వ్యాగ్ధరణం ఆగేమ కుహమద రాజ్యసేవం వడాహంద ప్రతిఫల జనతావట రందేంది ఫలదాయిత వెడిగిరి మేము మేమగా ఒక్కొమ్మ అంటే జనాధిపత్యం పక్కన ఉదయా శనివిరత్న ఇటు జనాధిపతి ఏకంబరికి ప్రధానత్వం కమిటువ ఏ కమిటువ నియోజన కలే మిన్న మీ ఏ కమిటు తీరని ఎన్నిసార్లు ఒక్క బరాక్ పెట్టడం వర్ణన్ పెరేరా మహత్య జనాధిపతి అతిరేక లేఖం ఉదయా శనివిరత్న తమై కమిటీ సభాపతి జూట్ నిలుక్షాన్ అప్పుడు అమాత్యాంశి ఐవే అధ్యక్ష జనరల్ హిరన్సా కలుతంత్రి కలుతంత్రి అధ్యక్ష జనరల్ కల్మనాకరణ సేవ కల్మనగర సేవాగతమై అభిరటి అవసర రాజ్యసేవ ప్రమాణే తనతురు మెసియాలు సీ తీరణీకరణ ముదలమాత్యంశి ఆయతనే ఈ సాలోక బండార్ ఏకాబద్ధ సేవ జనరల్ రాజ్య పరిపాలన అధ్యక్ష ఎచ్చే చమీంద్ర కుమార్ సింగ్ ఆయతన అధ్యక్ష జనరల్ వైద్య టెరస్ గామింద్ సిల్వా లౌక్యమాత్యాంశి విశ్వామిక నియోజ అధ్యక్ష వలి దుమింద్ హుడంగము సభాపతి హౌదు లంక వాణిజ్య మండలి అప్పుడు మీకట హౌల్ కరగత్త పౌద్గిరిక అధ్యక్ష ఇవాగే చాందీ ధర్మరత్న కమిటీ సామాజిక ప్రధాన మహాజన నిర్ధారి జాత్యంతర తాక్షర పౌద్గలిక సమాగమం పౌద్గలిక అంశే ఇసుడు తిలక తిలకవార్తలు నియోజక సామాన్యాధికారి కోమర్షియల్ బ్యాంకు మే కమిటీ దహాయ్ అయి దహాయ్ తునక్మైన పౌద్గలిక అంశే ఇతామ తిహద ఆయతనంలో ప్రధాని
ඉතින් මේ කමිටුව අතුරු වාර්තාවක් දුන්නා. සාමාන්‍යයෙන් දීර්ඝ වාර්තාවක් දෙන්න පෙර කමිටු දෙනවා ඒවලෙන් අතුරු වාර්තා. ඒ අතුරු වාර්තාවේ දෙන නිර්දේශ අපි ඉදිරිපත් කරා ජනාධිපතිතුමා කැබිනට් මණ්ඩලයට. ඒ මෙන්න මේ නිර්දේශ නිර්දේශ 13ක් මම දන්න විදිහට එක 18ක් අනුමත වුණා. එයින් තමයි වැදගත්ම දේවල් දෙන රාජ්‍ය සේවකයන් ඍජුව බලපාන එකක් තමයි ඔවුන්ගේ ජීවන ඉඩම් දීමනාව 2025 පාදක වර්ෂය කරගෙන රුපියල් 25,000ක් දක්වා වැඩි කිරීම. දැනට තියෙනවා 16,000ක් 17,000ක් 25,000ක් දක්වා වැඩි කිරීම. දෙවැනි එක අවම ආරම්භක මාසික වැටුප 24%ක ඉඳලා 50%ක් දක්වා වැඩි කිරීම. ඒ මතින් ඔවුන්ගේ දර වැටුප අඩුම ගානේ රුපියල් 55,000ක් බවට පත් කිරීම. ඒ වගේ මේ වැඩිවීම රාජ්‍ය සමාගම් ව්‍යාපාරික රාජ්‍ය සමාගම් සහ බැංකු හැර අන් සියලුම රාජ්‍ය ආයතන සඳහා මේක ක්‍රියාත්මක කිරීම. ඒ වගේම රාජ්‍යාංශයේ සියලුම සේවකයන් හා විශ්‍රාමිකයන් ඇතුළත්ව මාසිකව අවම රුපියල් 10,000ක දායකත්වය සහිත ආකර්ෂණීය පූර්ණ වෛද්‍ය රක්ෂණ යෝජනා ක්‍රමයක් ක්‍රියාත්මක කිරීම. 2020 වසරට පෙර විශ්‍රාමගත රාජ්‍ය නිලධාරීන්ට හිමිකම් ලැබූ වැටුප් වර්ධක ලබා දී විශ්‍රාමයට සංශෝධනය. ලොකු ප්‍රශ්නයක් තියෙනවා 2016 අතර විශ්‍රාම ගියාගේ ලොකු විශ්‍රාමයට විෂමතාවයක්. උදාහරණයක් ඔබතුමාට දන්නවා ඇති මට ලැබිලා තියෙන තොරතුරු 2019 විශ්‍රාම ගිය බුදුහල්පතිවරයෙක් මට පෙන්වා දුන්නා. ඔහුගේ දෙවනිය හැටියට ඉඳලා 2020 පස්සේ විශ්‍රාම ගිය ඔහුගේ දෙවනිය 88,000ක් ගන්නවා විශ්‍රාමයට. අර කලින් කිව්ව බුදුහල්පතිවරයා 47,000 ගන්නකොට ලොකු මේ වැටු විෂමතාවයක් තියෙනවා. අන්න ඒක විසඳන්න. ඒ වගේම යම් වෙලාවක ජීවන වේදම් දීමනාවක් වැඩි වෙනවා නම් රාජ්‍ය සේවයේ සක්‍රීය වේදනය. ඒ කියන්නේ දැනට විශ්‍රාම ගන්න නැති අයට දෙන එකෙන් අනිවාර්යයෙන්ම 50%කට වැඩි දීමනාවකට විශ්‍රාමයේ හිමි කියනවා. මෙන්න මේ සියල්ලම කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කරලා කැබිනට් මණ්ඩලය අනුමත වුණා. දැන් මේ සියල්ලම 2025 අවැලේකණයට ඉදිරිපත් වීමට නියමිතයි. කැබිනට් මණ්ඩලය අනුමත කරාට පස්සේ ඉතින් මේක මේ රටේ රාජ්‍ය සේවකයන්ට කලකින් ලැබුණු ඉතාමත් ඉහළ ප්‍රතිලාභයක්. ඉතින් මේක ලියවිල්ලක් නෙවෙයි. මේක අපේ රටේ රජය සහතික වූ වැඩ පිළිවෙලක්. ඒක මේ කියවෙන තියෙන්නේ. මේක රජය සහතික. රජයේ විශේෂ කමිටුවක් නිර්දේශ කළ. ඒ කමිටුවේ භාණ්ඩාගාරයේ සාමාජිකයෙක් වූ ඉන්පසුව කැබිනට් මණ්ඩලය විසින් අනුමත කළ. දැන් අයවැලේකරණයට ඇතුළත් කළ දිනේ ජනවාරි 1 උදා වෙන්න විතරයි තියෙන්නේ. ඉතින් මේක මේ කෙනෙක් මේක ලඟ කරනවා නම් මේක මේ ඡන්ද කාරණාවක් කියලා ඒක කිසිම සාධාරණ අයිතියක් නැහැ එහෙම කියන්න. මොකද හේතුව ඒ වගේම රජය මේ අසීරුකාරී 10,000ක් වැඩි කරලා දීලා අපි රාජ්‍ය සේවකයන්ට සලකනවා කියන මේ සංචාවත් දීපු රජයක් වෙයි. දැන් මේක අපි බැලුවොත් විපක්ෂය මොනවද කියන්නේ? දැන් අපි කිව්ව 55,000ක අවම වැටුපක තියෙනවා කියලා සමග ජනබලවේගය කියනවා නෑ අපි 57,000ක් දෙනවා කියලා. ඒක ඉතින් සාමාන්‍ය දේශපාලනික කතාවක්. ඒක පදනම් කරගත්තේ කොහොමද කියලා මම දන්නේ නෑ. උන් කැබිනට් මණ්ඩලයකට දාලත් නෙවෙයි, කමිටුවකින් අරගෙනත් නෙවෙයි 55,000 57,000 කරනවා. ඒක නිකන් සරල මේ ළමා කියමනක්. ඉතින් අපි සාමාන්‍යයෙන් කරන දෙයක් නේ ඒක. අරයා මෙහෙමනම් මම මෙහෙමයි, අරයා මෙහෙමනම් මම ඊට වැඩි චුට්ටක් හොඳයි. ඒ වගේ දෙයක් තමයි. මොකද මේක ගත්තේ කොහොමද, මේකට පදනම් වුණේ කොහොමද, කවුද වගේ කියම ගන්නේ, එහෙමකුත් නෑ. ඉතින් ඒ එක පැත්තක්. ඒ වගේම දැන් අපි බැලුවොත් මේ ජාතික ජන බලවේගයේ ලියවිල්ල ඒගොල්ලෝ කියනවා ලියවිල්ල එක නෑ. නමුත් කීප තැනක මම දැක්කල් කියනවා මාස 6කට වරක් ජීවන වේදම් දීමනාව 90 ජීවන වේදම් වැඩි කරනවා කියලා. ඉතින් ඒකත් හරි අසීරු. දැන් මාස 6කට වරක් වැඩි කරන්න මුදල් මේවෙන් කිරීමක් සිද්ධ වෙන්නේ නෑනේ. එහෙම නැත්නම් හැම මාස 6කට වරක් ඒගොල්ලෝ අයවැලේ කෙනෙක් එක්ක ඉදිරිපත් කරන්න ඕනේ. නැත්නම් විසර්ජන පණත වෙනස් කරන්න ඕනේ. හැබැයි වැදගත් දේ ඔවුන් අපි 10,000 වැඩි කරනකොට කිව්වේ 20,000ක් දෙන්න කියලා. හැබැයි ඒක ගැන දැන් කතාවක් නෑ මේකේ. ඉතින් මේවා කතාවට භාජනය කරන එක හොඳයි. අර එදාක 20,000ද තව බලයට ඇවිල්ලා නෑ. නමුත් අඩු ගානේ ඔවුන් හිතන සැලැස්මවත් ඒ 20,000 ගැන කතා කරන්නේ නෑ. හැබැයි අපි 10,000 දෙද්දි විශාල සටනක් ගෙනිච්චා රට පුරා මේ පෝස්ටර්ස් ගහගෙන 20,000ක් දියව් කියලා. අද ඒක මතක නෑ දැනටම. ඉතින් ඔක තමයි තත්ත්වය. හැබැයි රාජ්‍ය සේවකයාට මම දකින්නේ
රාජ්‍ය සේවකයාට සහ රාජ්‍ය සේවයෙන් ප්‍රයෝජන ලබන ජනතාවට ක්‍රමානුකූල වරප්‍රසාද ලබා දුන්න වැඩපිළිවෙළක් තමයි අපි ක්‍රියාත්මක කරලා තියෙන්නේ. මොකද මේ කියන වරප්‍රසාද වැඩිවීම ලැබෙන අතරම රාජ්‍ය සේවකයාගේ මේ කාර්යක්ෂමතාව වැඩි කිරීම, ඔවුන් බඳවා ගැනීමේ ක්‍රමවේදයේ වඩාත් විනිවිදභාවයෙන් යුතු ක්‍රමානුකූල කිරීම, මේ සියල්ලම මේ කැබිනට් පත්‍රිකාවේ අඩංගු වෙලා කැබිනට් මණ්ඩලය අනුමත කරලා මේ රටේ විධායක අනුමත කරපු වැඩපිළිවෙළ බවට පත් කරලා තිනවා. අගෝස්තු මාසේ 12 වෙනිදා තමයි කැබිනට් මණ්ඩලය මේක අනුමත කරලා තියෙන්නේ. ඉතින් මේ රටේ රාජ්‍ය සේවකයින්ට මම හිතනවා මේ ගැන හොඳට මේ දවස්වල මේ ගැන අධ්‍යයනය කරලා කටයුතු කරන එක හොඳයි. බොහොම ස්තුතියි. නෑ, පැහැදිලිව නෑ. ඒක තමයි ආර්ථික ප්‍රසාරණය කියලා කියන්නේ. අපි දැන් පහුගිය පහු කරේ මේ රිනවෙච්ච සංකෝචන වෙච්ච ආර්ථිකයක. දැන් අපි ලබන මේ අවුරුද්දේ දැනටම අපි 5%කට වැඩි වර්ධනයක් තියෙන ආර්ථිකයක්. ඒ නිසා අපිට දැන් මේ අපේ තියෙන බදු ප්‍රතිශතයන් තුළ අනුපාතයන් තුළම අපේ ආදායම වැඩි කර ගැනීමේ කිසිදු අපහසුාවක් නැහැ ලබන වර්ෂය වෙනකොට. ඒ නිසා කිසිසේත්ම නැවත බදු වැඩි කරලා කටයුතු කරන්න අපි බලාපොරොත්තු වෙන්නේ නැහැ. බොහොම ස්තුතියි. මම ආරාධනා කරනවා අපේ ડોක්ටර්ට.